මම දන්නවා මේ වීඩියෝ එක ඔයා බලන්න ප්‍රධානම හේතුව තමයි ඔයා අලුතින් YouTube channel එකක් create කරලා තියෙනවා. එහෙම නැත්නම් ඔයා මේ වෙනකොටත් YouTube channel එකක් කරගෙන යනවා. නමුත් ඔයා මොනවා හරි අඩුපාඩු වැරදි කරනවද කියලා දැනගන්න තමයි මේ වීඩියෝ එක බලන්නේ. ඒ වගේම සමහර විට ඔයා ඒව හදා ගන්න පුළුවන්, සමහර විට මේ දේවල් ඔයා නොකර ඉන්නවා වෙන්න පුළුවන්, සමහර විට ඔයාගේ YouTube channel එක ඉක්මනට grow වෙන්නේ නැත්තේ, ඔයාගේ YouTube channel එකට මිනිස්සු subscribe කරන්නේ නැත්තේ, views එන්නේ නැත්තේ මෙන්න මේ වැරදි කරන නිසා වෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා අද අපි මේ ගැන තමයි කතා කරන්න සූදානම් වෙන්නේ. අතරම මේ මාස්ටර් ඇකඩමි එකේ ලියාපදිංචි වෙලා ඉන්න අයත් එක්ක ඒගොල්ලන්ත් එක්ක කතා කරපුවම සමහර වෙලාවට අලුතින් content create කරපුවම ඒගොල්ලන්ගේ එන ප්‍රශ්නත් එක්ක මට හිතුණා මේ ටික අපි අනිවාර්යෙන් කතා කරන්න ඕනෙමයි කියලා. ඉතින් පළවෙනි එක තමයි වීඩියෝස් නිර්මාණය කරනකොට තමන්ගේ හිතුමනාපෙට වීඩියෝස් නිර්මාණය කිරීම. ඉතින් ගොඩක් වෙලාවට ඔයා YouTube වලට ආධුනිකයි නම් එහෙම නැත්නම් ඔයා අලුතින් YouTube channel එකක් create කරපු කෙනෙක් නම් ඉක්මනටම මිනිස්සුන්ගේ attention එක අවධානය ගන්න ඕනේ නම් ඔයාට හිතන වීඩියෝස් නිර්මාණය කරලා හරියන්නේ නැහැ. ඔයාට තර්කයක් ගේන්න පුළුවන් නෑ. ලොකු YouTubersලා එහෙම දානවනේ කියලා. ඔව්. ඔයා ප්‍රසිද්ධ වුණාම ඔයාගේ views ගියාම ඔයාට subscribers ලාවම ඔයාට ඕන දෙයක් මිනිස්සු බලයි. නමුත් ආරම්භයේදී ඔයාට ඕන දේවල්ම විතරක් කරලා YouTube එකේ සාර්ථක වෙන්න බෑ. ඉතින් එතකොට අපිට කරන්න තියෙන දේවල් තමයි අපි content එක ඊගාව වීඩියෝ එක දාන්න ඕනේ මිනිස්සුන්ට ඕනේ දේවල්. මිනිස්සු බැලිය යුතු දේවල්. ගොඩක් වෙලාවට එහෙම හිතලා මිනිස්සුන්ට ඕනම දේ 100%ක්ම දාන්න ඕනේ නැහැ. ඔයාගේ YouTube channel එකේ ඔයා කරන අරමුණක් ඇති. ඔයා වීඩියෝස් හදන මිනිස්සු කොට්ටාශයක් ඇති. සමහර විට ක්‍රිකට් ගහන අය වෙනුවෙන් විතරක්, ක්‍රිකට් ගැන උනන්දු අය වෙනුවෙන් විතරක් ඔයා වීඩියෝස් හදනවා වෙන්න පුළුවන්. කෑමෝ යන අය වෙනුවෙන් විතරක් හදනවා වෙන්න පුළුවන්. ජිම් යන අය එහෙම නැත්නම් ෆිට්නස් ගැන උනන්දු අය විතරක් වෙනුවෙන් වීඩියෝස් හදනවා වෙන්න පුළුවන්. එතකොට ඒ අය මොනවද හොයන්නේ කියන එක ඔයා රිසර්ච් කරන්න ඕනේ. මේ රිසර්ච් නොකරන එක YouTubers ලගේ YouTube content creators ලගේ තියෙන ලොකුම අඩුපාඩුවක්. ඔයා එහෙම කරන්නේ නැත්නම් හිතුමනාපෙට වීඩියෝ හදන කෙනෙක් නම් ඒ වැරද්ද තවදුරටත් කරන්න එපා. වීඩියෝස් ඕනෑ තරම් අසාර්ථක වෙනවා, channel අසාර්ථක වෙනවා මම දැකලා තිනවා. මේ රිසර්ච් නොකර හොයලා බලන්නේ නැතුව මිනිස්සුන්ට ඕන දේවල් නැතුව තමන්ගේ හිතුමනාපෙට වීඩියෝස් හදන අය. ඉතින් මේකට හොඳ උදාහරණ 100 ගණනක් මං ගාව තියෙනවා. ඔයාලට මම එකක් පෙන්නන්නම්. දැන් මේ තියෙන්නේ මේ විදිහට හිතුමනාපෙට තමන්ට වීඩියෝස් නිර්මාණය කරගෙන ගියපු මාස්ටර් ඇකඩමි එකේ ස්ටුඩන්ට් කෙනෙක්ගේ YouTube channel එකක්. නමුත් ඔයාලට පේනවා ඇති එයා මේ රිසර්ච් කරන හැටි, අලුත් විදිහට හිතන හැටි, මිනිස්සුන්ට ඕන දේවල් අපි කොහොමද හොයාගන්නේ කියන දේ ඉගෙන ගත්තට පස්සේ එයා දාපු වීඩියෝ එකට මෙන්න මේ විදිහට වැඩිපුර views යන්න පටන් අරගෙන තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාලට පේනවා ඇති මේ තියෙන ඒ වගේම තවත් channel එකක් සාමාන්‍ය වීඩියෝස් දා ඉඳලා හරියට රිසර්ච් කරලා වීඩියෝස් දාන්න පටන් ගත්තට පස්සේ මෙන්න මේ විදිහට channel එක grow වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇත්තටම මම අත්විඳපු සුපිරිම විදිහේ experience එකක්. මෙයත් මාස්ටර් ඇකඩමි එකේ ලියාපදිංචි වෙලා වීඩියෝස් ලස්සනට හදාගෙන අතිසාර්ථක YouTube channel එකක් කරගෙන යන කෙනෙක්. සති කිහිපයක් ඇතුළත ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට normal විදිහට වීඩියෝස් හදාගෙන ආව. නමුත් ඒ ගාවට එයා හරියට මිනිස්සුන්ට ඕන දේවල් අඳුරගත්තට පස්සේ තමන්ගේ channel එක මිලියන ගණනාකට මෙන්න මේ විදිහට එක රැයකින් අරගෙන යන්න මෙයාට හැකියාව ලැබුණා. ඉතින් මේක ගැන වැඩි දුර අධ්‍යයනය කරන්න ඔයාලට මාස්ටර් ඇකඩමි පාඨමාලාවට log වෙන්න පුළුවන්. මාස්ටර් ඇකඩමි.lk වෙබ්සයිට් එකට ගිහලා වැඩි විස්තර බලා ගන්න පුළුවන්. හරි. අංක 2. තමන්ගේ YouTube channel එක පාළුවට පාළුවේ පාළු කනත්තක් වගේ තියෙන එක අනිවාර්යෙන් කරන්න එපා. උදාහරණයක් විදිහට ඔයා හිතලා බලන්න ඔයා යනවා කඩේකට මොනවා හරි බඩු ගන්න. සමහර විට ඔයාට අවශ්‍ය දේ කඩේ තියෙනවා වෙන්න පුළුවන්. නමුත් ඒ කඩේ බඩු අඩුයි නම් එහෙම නැත්නම් ඒ හිස් කඩයක් නම් ඔයා ටක් ගාලා ඒ කඩෙන් මාරු වෙනවා. ඔයා එකෙන් බඩු ගන්න නැති වෙන්න ඉඩ තියෙනවා. මොකද මේ ඉම්ප්‍රෙෂන් එක, ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක පළවෙනියම ඔයා දකින්නකොට තියෙන දේ අනුව තමයි ඔයා තීරණය කරන්නේ මේ කඩේ හොඳ එකක්ද, මේකෙන් මම බඩු ගන්නවද නැද්ද කියන එක. ඉතින් ඕකම ඇප්ලයි කරලා බලන්න ඔයාගේ YouTube channel එකටත්. උදාහරණයක් විදිහට ඔයා යනවා කාගේ හරි YouTube channel එකකට හොඳ වීඩියෝ එකක් තිබිලා බලන්න. ගියාම ඒකේ තියෙන්නේ වීඩියෝස් 2යි. වෙන වීඩියෝස් නැහැ. ඔයා ඒ channel එක subscribe කරනවද?
නැහැ. මොකද ඔයාගේ ඔළුවට යනවා මේ YouTube channel එකේ videos දාන්නේ නැහැ. channel එකටම තියෙන්නේ දෙකයි. ඒ නිසා මම මෙයාව subscribe කරන්නේ නැහැ කියලා. මොකද subscribe කියන බටන් එක මේ වෙනකොට කොයිතරම් value එකක් තියෙන බටන් එකක්ද කියලා ඔයා මේ වෙනකොටත් දන්නවා. ඉතින් ඔන්න ඕක ඔයාගේ YouTube channel එකට වෙන්න දෙන්න එපා. හැමතිස්සෙම කවුරු හරි ඔයාගේ YouTube channel එකට ආවොත් ඒ page එක content වලින් පිරීලා තියෙනවා දකින්න ඒ අය කැමතියි. ඉතින් ඒ නිසා content create කරන්න ඔයා YouTube වලට ආධුනිකයෙක් නම් පසුබට වෙන්න එපා. ඉතින් ගොඩක් අය පළවෙනි YouTube වීඩියෝ එක දාලා ෂා ඒකට views 20යිනේ. දෙවෙනි වීඩියෝ එක ෂා ඒකට views 40යිනේ. තුන්වෙනි වීඩියෝ එක මේකට views 50යි ආවේ. මම දැන් වීඩියෝස් හදන එක නවත්තන්න ඕනි කියලා හිතන්නේ නැතුව අර මුල් goal එක සාර්ථක කරගන්න ඔයාට views ආවත් නැතත් ඔයාගේ YouTube channel එක ලස්සනට මිනිස්සෙක් ආවම හොඳට පිරීලා තියෙනවා පෙන්නන්නම හොඳ content ටිකක් මහන්සි වෙලා create කරලා upload කරන්න. එතකොට අර මම පළවෙනි කියපු එක ගැනත් හිතන්න ඔයාට ඕන විදිය content විතරක්ම මුලින්ම දාලා හරියන්නේ නැහැ. මිනිස්සු මේ කාලේ මොනවද හොයන්නේ? මිනිස්සුන්ට මොනවද අවශ්‍ය? trending topics මොනවද? මෙන්න මේ විදිහට ලස්සනට රිසර්ච් කරලා වීඩියෝස් අප්ලෝඩ් කරන්න පටන් ගත්තොත් වීඩියෝස් උත් හිමීට 10 හරි views වැඩි වෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔයාගේ YouTube channel එක පිරුණු තැනක් වෙනවා. අංක 3 මේකට ඉංග්‍රීසියෙන් කියනවා අපි consistency කියලා. ඒ කියන්නේ අපි නිතර වීඩියෝස් දාන එක. දැන් හිතන්න ඔයාගේ YouTube channel එකේ වීඩියෝස් 20ක් දාලා තියෙනවා. ඔන්න කවුරු හරි ඇවිල්ලා වීඩියෝස් 20ම බලලා නියමයි. ඔයාව subscribe කරනවා. ඉතින් එයා ඊගාවට පහුවදා ඇවිල්ලා බලනවා 21 වෙනි වීඩියෝ එක දාලාද? සතියකින් ඇවිල්ලා බලනවා වීඩියෝ එකක් දාලාද? නැහැ. මාසෙකින් ඇවිල්ලා බලනවා ඔයා වීඩියෝ එකක් දාලාද? නැහැ. ඒ කියන්නේ මේ YouTube channel එක තවදුරටත් අප්ඩේට් වෙන YouTube channel එකක් නෙමෙයි. එහෙනම් මේ YouTube channel එක තවදුරටත් වැඩ කරන එකක් නෙමෙයි. මේක අතහැරලා දාපු එකක් කියලා හිතලා සමහර විට එළියට යන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් ඔයා දාන වීඩියෝස් දාන දින අතර ગેප් එක වැඩි නම් සමහර විට ඒකත් මේ වීඩියෝස් නරඹන අයට පොඩි ප්‍රශ්නයක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ විදිහට තමයි සමාජයේ මිනිස්සු හිතන්නේ. ඉතින් ඒ නිසා ඔයාට නිතර වීඩියෝස් දාන්න පුළුවන් නම් ඔයාට අතිසාර්ථක වෙන්න පුළුවන්. මේකට හොඳම උදාහරණය තමයි ඔයා ගිහිල්ලා බලන්න ශ්‍රී ලංකාවේ මෑතකදී මේ ඊයේ පෙරේදා නිර්මාණය කරපු TV channels වල YouTube channels සිරස TV වෙන්න පුළුවන්, ස්වර්ණවාහිනී වෙන්න පුළුවන්, දෙරණ වෙන්න පුළුවන්. ඒගොල්ලෝ දිනකට වීඩියෝ 100 200 300 දාන ලෙවල් එකට. මොකද ඒගොල්ලන්ගේ නිවුස් තියෙනවා, ෆිල්ම්ස් තියෙනවා, සින්දු තියෙනවා, ටෙලිනාට්‍ය තියෙනවා. මේ හැමදේම දවසට දාන වීඩියෝස් ගන්න වැඩි. අන්න ඒ නිසාම තමයි කෙටි කාලයක් ඇතුළත සබ්ස්ක්‍රයිබර්ස්ලා සහ views ඒ තරම් වැඩි කරගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. එතකොට ඒවා ආයතන. ඒගොල්ලන්ගේ වෙනම ටීම් ඉන්නවා ඒ දේවල් නිර්මාණය කරන්න. TV එක වෙනුවෙන් නිර්මාණය කරන ඒවා තමයි ඒගොල්ලෝ YouTube එකට දාන්නේ. ඉතින් එතකොට ඔයාට සමහර විට පසුතැවෙන්න පුළුවන්. අපිට කවදාවත් ඒ වගේ වීඩියෝස් දාන්න බෑ කියලා. නමුත් පසුබට වෙන්න එපා. ඔයා ගිහින් බලන්න Chanux bro YouTube channel එකට මිලියන 2කට ආසන්න subscribersලා ප්‍රමාණයක් ඉන්නවා. මම තනියෙන් තමයි අවුරුදු ගාණක් යනකම් නිතර මුලින්ම සතියකට සැරයක් දාන්න පටන් ගත්තා. ඊට පස්සේ මම සතියට වීඩියෝස් දෙකක් දාන්න පටන් ගත්තා. ඊට පස්සේ දවසක් වීඩියෝස් දාන්න පටන් ගත්තා. ඊට පස්සේ හැමදාම වීඩියෝස් දාන්න පටන් ගත්තා. මේ වගේ තනියෙන් මම කරලා පෙන්නලා තියෙනවා. ඉතින් මම වගේ තවත් ඕන තරම් YouTube channel අතිසාර්ථක වෙච්ච අය, තනියෙන් වැඩ කරලා සාර්ථක වෙච්ච අය ඕන තරම් ඉන්නවා. ඉතින් ඒ නිසා ඔයා වීඩියෝස් දාන වේගය වැඩි කරන්න. ඊළඟ එක තමයි දිග වීඩියෝස් දානවා කියන එක. ඇත්තටම මේක හැමෝටම ඇප්ලයි වෙන්නේ නැහැ. සමහර වෙලාවට ඔයා අලුතින් YouTube channel එකක් ක්‍රියේට් කරාට පස්සේ ඒකට ගොඩාක් දිග වීඩියෝස් දාන එක ඔයාගේ channel එකට කරන හානියක් වෙනවා පුළුවන්. ඒකයි මම කියන්නේ දැන් ඔයා කතා කරන මාතෘකාව අනුව ඔයාගේ content එක අනුව මේකේ දිග වෙනස් වෙනවා. නමුත් දැන් ඉන්න මිනිස්සු ගොඩක් කැමති short and sweet වැඩ කරන්න. ඒ කියන්නේ ඉක්මනට බලලා ඉවර කරන්න. මිනිස්සු වැඩ පටන් ගත්තොත් ඒක එක දිගට කරගෙන යනවට වඩා මේක ටක් ගාලා ඉවර කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි වීඩියෝ එකක් වුණත්. මිනිස්සු ඔයාගේ වීඩියෝ එක බලන්නේ කෙටි කාලයක් ඇතුළත එයාට අවශ්‍ය දේ ලබාගෙන අයින් වෙන්න. ඔයා කොමඩි වීඩියෝස් හදන කෙනෙක් නම් අවශ්‍ය විහිළුව ඉක්මනට බලලා ඒගොල්ලෝ ඊගාව වීඩියෝ එකට යන්න තමයි උනන්දු වෙන්නේ. එහෙම නැත්නම් ඔයා දැනුම බෙදන කෙනෙක් නම් ඔයාගෙන් අවශ්‍ය දැනුම ඉක්මනට අරගෙන එළියට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ එක පටන් ගත්ත ගමන් අවශ්‍ය දේ නැතුව වෙන දේවල් කර ඉන්නවා නම් සමහර විට ඒක ඔයා කරගන්න ලොකු වැරද්දක් වෙනවා. ඉතින් ඒ නිසා ඔයාගේ වීඩියෝ එක පුළුවන් තරම් කෙටියෙන් ඒ වගේම ඒ යූසර් එහෙම නැත්නම් වීඩියෝ එක බලන කෙනාට අත්‍යවශ්‍ය දේවල් විතරක් දීලා වීඩියෝ එක ඉක්මනට අවසන් කරන්න පුරුදු වෙන්න. පස්වෙනි ටිප් එක විදිහට මම දකින්නේ ඔයා YouTube එකේ තියෙන ඔයාට උපදෙස් දෙන YouTube එකේ තියෙන හැමදේම පිළි අරන් ඒ හැමදේම ඔයාගේ YouTube channel එකට apply කරන්න උනන්දු වෙන්න එපා. හැමතිස්සෙම ඔයාට
කවුද කාගෙන්ද ඔයා ඇඩ්වයිස් ගන්නෙ? ඒ ඇඩ්වයිස් ගන්න කෙනා ඔයාට උපදෙස් ගන්න සුදුසු කෙනෙක්ද? ඒ වගේ මේ දෙන උපදෙස් එයා පිළිපැදලා එයා සාර්ථක වෙච්ච කෙනෙක්ද කියන දේවල් හොයලා බලලා උපදෙස් ගන්න පුරුදු වෙන්න. ඔයාලා දන්නවා ජිම් එකකට ගියාම අපි අපේ ඇඟ හදාගන්න උනන්දු වෙන්නේ තවත් ඇඟ ලස්සනට හදපු කෙනෙක්ට අපිට උපදේශයක් දුන්නොත්. එහෙම නැතුව එයා තමන්ගේ ඇඟවත් හරියට හදාගෙන නැතුව සමහර විට අපේ ඇඟ හදන්න උපදෙස් දෙන්න આવොත් අපි ඒක පසුබට වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ තමයි ඔයාගේ YouTube channel එකට ඔයා උපදේශ ගන්න බලාපොරොත්තු වෙනවා නම් තවත් ඒ වගේ සාර්ථක වෙච්ච හරි තැනකින් knowledge එක ගන්න. මොකද මම දැකලා තියෙන ඕන තරම් YouTube නිර්මාණකරුවෝ එහෙම නැත්නම් මේ ආරම්භයේදී එක කෙනා කියන හැම දෙම තමන්ගේ වීඩියෝස් තමන්ගේ YouTube channel වලට apply කරන්න ගිහිල්ලා YouTube channel නාස්ති කරගන්නවා. ඉතින් ඒ නිසා ආරම්භයේදී කරන තවත් එක වැරද්දක් ඒකත් ඔයා හදාගන්න පුරුදු වෙන්න. මම ඔයාලට බෝනස් දැන් මම ප්‍රධාන කරුණු පහක් තමයි ඔයාලට අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. මේකෙන් මම බෝනස් ටිප් දෙකක් දෙන්නම්. එකක් තමයි සමහර අය මේ ඇල්ගොරිදම් ගැන YouTube වැඩ කරන හැටි ගැන ඒ වගේම මේ වගේ දේවල් ගැන කතා කරනවා මිසක් ඇත්තටම මිනිස්සුන්ට අවශ්‍ය විදිහට වීඩියෝ එකක් හදන්න උනන්දු වෙන්නේ නැහැ. ටික කාලෙකට ওই තාක්ෂණික දේවල් අමතක කරලා තමන්ගේ ෆීල්ඩ් එකෙන් තමන්ගෙන් මිනිස්සුන්ට මොනවද ලැබෙන්න ඕනේ මිනිස්සු හිතන විදිහට හිතලා වීඩියෝ එකක් හදන්න උනන්දු වෙන්න තාක්ෂණික දේවල් අමතක කරන්න. එතකොට ඇත්ත මිනිස්සුන්ට කතා කරනවා කියලා කතා කරන්න පුරුදු වෙන්න. එතකොට ඔයාට ඔයාගේ channel එක තවත් ඉස්සරහට අරගෙන යන්න පුළුවන්. ඉතින් ඇත්තටම කොහොම නමුත් ඔයාගේ YouTube channel එකක ultimate goal එක වෙන්නේ YouTube channel එක සාර්ථක කරගන්න එක. ඔයාට පේනවා ඇති මේ වෙනකොට Master Academy එකේ අපිත් එක්ක දහස් ගණනක් YouTube තමන්ගේ channel සාර්ථක කරගත්ත අය එකතු වෙලා ඉන්නවා. මේ අය මේ විදිහට බිඳුවෙන් බිඳුව 100 200 200 ඊට පස්සේ ලක්ෂ තමන්ගේ views subscribersලා වැඩි කරගත්ත හැටි වගේම මේ YouTube channel එක හිමීට රුපියල එහෙම නැත්නම් ඩොලර් එක ඊට පස්සේ ඩොලර් 10 15 20 100 10 ලෙවල් එකට මෙන්න මේ විදිහට ඉතාමත් සාර්ථකව දියුණු වෙච්ච අය ඕන තරම් ඉන්නවා. ඒගොල්ලන්ගේ කතා අපි Master Academy එක ඇතුලේ ගොඩක් කතා කරලා තියෙනවා. ඉතින් ඔයාටත් තවත් මේ වගේ දේවල් ගොඩක් ඉගෙන ගන්න ඕනේ නම් ඔයාලා දන්නවා YouTube එකේ Master Academy එක subscribe කරන්න. මේකේ අපි ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. ඒ වගේම ඔයා මේ වැරදි කරලා තියෙනවද? ඔයා මේ වැරදි හදාගෙන තියෙනවද? එහෙම නැත්නම් ඔයාගේ views subscribersලා වැඩි කරගන්න මොනවද කරන්නේ? පල්ලෙහා comment section එකෙන් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් Master Academy එකට ඔයාට මේ වෙනකොට join වෙන්න හැකියාව තියෙනවා. www.masteracademy.lk website එකට යන්න. මම පහළ description එකේ සහ comment section එකේ මේකේ link එක දාලා තියෙනවා. ඒක හරහා පුළුවන් Master Academy YouTube මිලියනපති පාඨමාලාවට log වෙලා එකතු වෙලා තවත් අලුත් අතිසාර්ථක ඔයාගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්. ඔයාගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න පුළුවන්. ඔයාට අලුත් දේවල් කරන්න පුළුවන් YouTube channel එකක් නිර්මාණය කරන්න. ඊගා වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. මේ අපි යන්නේ content creators ලගේ යුගයටයි. අපි හැමෝම YouTube creator කෙනෙක් විය යුතුමයි. බිලියන ගණනක් මිනිස්සු YouTube නරඹනවා. ඒ වගේම ඒ අයට නරඹන්න සුළු ප්‍රමාණයක් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ වීඩියෝස් නිර්මාණය කරන අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියා නේද? සාමාන්‍ය මිනිස්සු විතරක් නෙමෙයි, TV නාලිකා, දේශපාලකයන්, ගුරුවරුන් මේ හැමෝම තමන්ගේ YouTube නාලිකාව subscribe කරන්න නරඹන්න කියලා මේ තරම් කියවන්නේ ඇයි කියලා ඔයාලා හිතලා බලුවා. ඒ විදිහට තමයි අනාගතයට තමන්ගේ YouTube අධිරාජ්‍ය ඒගොල්ලන් නිර්මාණය කරන්නේ. අපි හැමෝටම මේ වගේ සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනකොට ඔයා තවමත් YouTube වීඩියෝ බල විතරක් කාලේ නාස්ති කරනවාද? අවුරුදු 15ක මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙනවා ශ්‍රී ලංකාවේ ඇතුළත ඒ වගේම මුළු ලෝකෙ පුරාම ජනප්‍රිය වෙන්නේ කොහොමද? හොඳ content creator කෙනෙක්, YouTuber කෙනෙක්, YouTube වීඩියෝ නිර්මාණකරුවෙක් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ how to become a YouTube millionaire. YouTube මිලියනපතියෙක් වෙන්නේ කොහොමද කියන පාඨමාලාව. පහළ තියෙන ලින්ක් එකෙන් දැම්ම ලියාපදිංචි වෙන්න.